අයියේ අයියේ වරෙන් මල්ලි මල්ලි කොහොමද නයි මොකද ප්‍රශ්නේ අයියේ මේ ෆෝන් එක වතුරට දාන්නා ඊට පස්සේ මොන්නුනා ඒක ඇතුළේ තියෙන වතුර ටික අයින් කරපු වෙලේ ඉතින් ෆෝන් එක වැඩ කරන්නේ පොඩා බාලා දෙන්න මල්ලි කොහොමද වතුර අයින් කළේ ඔබි දෙලිය දීලා විනාඩි 10ක් විතර රත් කරලා වෙන මොකුත් කරේ නෑ සත්තයි මල්ලි ඉතින් ගිහිල්ලා ආයෙ රොටි කවර් රත් කරලා ඒක උඩ ඉඳගෙන වෙන කරන්න දෙයක් නෑ දැන් අයියට බැයිද දැන් බෑනේ කරන්න එහෙනම් අයියා අයියේ මෙන්න කාට